Hi guys, Levity Tech එකෙන් මම මතුෂාන් සජීව. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට එන්නේ මේ first time එකට නම් මම කරන්නේ tech videos. ඉතින් මම කරන්නේ අලුතෙන් release වෙන්න තියෙන දේවල් සහ දැන්ට release වෙලා තියෙන දේවල් ගැන ඔයගලන්ව දැනුවත් කරන එක. ඉතින් ඔයගලන්ට මේ දේවල් දැනගන්න ඕන නම් දැන්ම subscribe කරන්න මාව. ඒ වගේම තමයි bell mark එක click කරලා notification on කරන්න. ඔයගලන්ට මම දාන හැම වීඩියෝ එකක්ම බලන්න ඕන. අපි දැන් යමු වීඩියෝ එකට. ඔයගලන්ට මතක නම් මගේ channel එකේ දාපු පළවෙනිම වීඩියෝ එක තමයි S20 series එක ගැන. ඉතින් ඒ වීඩියෝ එක ඔයගොල්ලෝ ඉවර වෙනකම් බැලුවා නම් ඔයගලන්ට මතක ඇති ඒ වීඩියෝ එකේ අන්තිමට තිබ්බ පොඩි බෝනස් ෆීචර් එකක්. ඒ තමයි Samsung Galaxy Z Flip කියන ෆෝන් එක ගැන. ඉතින් මම මේ ෆෝන් එක ගැන ඔයගලන්ට කියන්න ඔයගොල්ලෝ වෙනුවෙන් මම ගියා මෙහි ජපාන් වල තියෙන ප්‍රධාන නගරයක් වන හරජුකු වල තියෙනවා Galaxy එක. ඉතින් මම ගියා මේ Galaxy එකට ඔයගලන්ට මේ ෆෝන් එක ගැන වීඩියෝස් ටිකක් ගන්න. ඉතින් අපි දැනගෙන හිටියා මේ වගේ ෆෝන් එකක් එනවා කියලා. අපි දැනගෙන හිටියා Samsung Unpack event එකෙන් folding ෆෝන් එකක් රිලීස් වෙන්න තියෙනවා කියලා. මොකද අපි ගොඩක් ෆොටෝස් දැක්කා ඉන්ටර්නෙට් එකේ. ඒ වගේම තමයි ගොඩක් වීඩියෝස් ලීක් වුණා. Twitter වල එක එක අය ට්වීට් දාන්න ගත්තා මේ වගේ ෆෝන් එකක් රිලීස් වෙන්න තියෙනවා කියලා. ඉතින් අන්තිමට හරියටම ඒ ලීක්ස් වල තිබ්බ විදියටම මේ ෆෝන් එක මේ විදියටම රිලීස් වුණා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්ව විදියටම මම ආ මේ ෆෝන් එක බලන්න. ඉතින් මම හිතනවා ඇත්තටම මේක ගොඩක් ඉන්ට්‍රස්ටිං ෆෝන් එකක් කියලා. මොකද මම මගේ අතේ මේ ෆෝන් එක විනාඩි 20ක් විතර මම තියාගෙන එහෙට මෙහෙට හොඳට මම බැලුවා. ඉතින් මගේ පළවෙනි ඉම්ප්‍රෙෂන් එක තමයි මේ ෆෝන් එක ගැන. මම හිතන්නේ මේක තමයි දැනට මාකට් එකේ ගන්න තියෙන හොඳම ෆෝල්ඩින් ෆෝන් එක. මොකද මමත් ගොඩක් ෆෝන්ස් පාවිච්චි කරලා තියෙනවා ෆෝල්ඩින් ෆෝන්ස්. ඒ කියන්නේ ඉස්සර තිබ්බ Nokia, Samsung, Motorola ඒ වගේ තිබ්බ ෆෝල්ඩින් ෆෝන්ස්. ඉතින් ඕගොල්ලන්ට මතක නම් ගිය අවුරුද්දේ Samsung ලගේ Samsung Fold කියලා ෆෝන් එකක් රිලීස් වුණා. ඒ වගේම තමයි මේ මෑත කාලෙකදී Motorola Razr කියලා ෆෝන් එකකුත් රිලීස් වුණා. ඉතින් මේක තවත් Samsung flagship specs තියෙන හොඳ ෆෝන් එකක්. මම ඉස්සෙල්ලා කිව්වා වගේ Motorola Razr කියන ෆෝන් එක folding ෆෝන් එකක් වුණා. මේ ෆෝන් එකේ කිසිම flagship specs එකක් අපිට දැක ගන්න නැහැ. ඒ Z Flip එකේ flagship specs ගොඩක් දැක ගන්න තියෙනවා. ඒක තමයි මේකේ processor එක Snapdragon 855 Plus කියන processor එක තමයි තියෙන්නේ. මේකේ 8GB RAM එකක් සහ 256 internal memory එකක් තියෙනවා. ඒ වගේම තමයි 3300 mAh battery එකක් සහ මේකේ wireless charge උත් තියෙනවා. ඒ වගේම අපි මේකේ කැමරා එක ගැන කතා කරොත් මේකේ main කැමරා එක තියෙන්නේ dual camera setup එකක්. 12 megapixel ultra wide lens එකක් සහ 12 megapixel wide lens එකක් තමයි මේක තියෙන්නේ. මේ 12 megapixel wide lens එකේ optical image stabilization සහ 8x digital zoom අපිට දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි tracking auto focus කියන feature එකත් අපිට මේකේ දැක ගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මේ ෆෝන් එකේ 4K 60 fps ultra HD video recording කරන්න. ඒ වගේම තමයි අපි මේකේ front camera එක ගැන කතා කරොත් මේකේ තියෙන්නේ 10 megapixel camera එකක්. ඉතින් අපිට හොඳ selfie එකක් ගන්න මම හිතනවා ඒ cam එක හොඳටම ප්‍රමාණවත් ඇති කියලා. ඒ වගේම අපි ෆෝන් එකක් ගද්දී අපි ගොඩාක්ම බලන්නේ ඒකේ පාට. ඉතින් මේකේ පාට තුනක් තියෙනවා. එකක් තමයි mirror purple සහ mirror black සහ mirror gold කියන පාට තුන. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ පාට තුනෙන් කැමති පාටක් ඕගොල්ලන්ට තෝරගන්න. අපි මේ ෆෝන් එක අතර අරන් බැලුවොත් ඕගොල්ලන්ට පෙනේ Samsung ලා try කරලා තියෙනවා වෙනස්ම විදියේ ඩිසයින් එකක් සහ වෙනස්ම විදියේ මැටීරියල් එකක් යූස් කරලා වෙනස්ම විදියේ ෆෝන් එකක් හදන්න. ඒක ප්‍රධානම දේ තමයි මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක. ඉතින් ඕගොල්ලන්ට තේරෙනවා ඇති ෆෝන් එක ඩිස්ප්ලේ එකක් බෙඩ් කරනවා කියන්නේ ගොඩක් එක්ස්පෙරිමන්ට් කරලා ගොඩක් මහන්සි වෙලා කරන්න ඕන දෙයක්. ඉතින් මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක ප්ලාස්ටික් ඩිස්ප්ලේ එකක් නෙමෙයි. මේකට දාලා තියෙන්නේ ultra thin folding glass display එක. ඉතින් මේක glass එකක් උන් නැත්තම් වෙන්නේ ඇත්තටම අපේ fingernails වලින් නැත්තම් නියපොතු වලින් මේ display එක හීරෙන්න ගන්නවා. ඒ වගේම තමයි අපේ නියපොත්ත උනත් මේ display එක අස්සට ගිහිල්ලා ෆෝන් එක විනාශ වෙලා යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඇයි මම මෙහෙම කියන්නේ? මොකද මේ ළඟදී රිලීස් වුණ Motorola Razr ෆෝන් එකට එහෙම ප්‍රශ්නයක් වුණා. ඒ වගේම තමයි මීට කලින් රිලීස් වුණ Samsung Fold display එකත් අපේ fingernails වලට හීරෙන්න ගත්තා. ඉතින් මම හිතනවා මේ Samsung Galaxy Z Flip කියන ෆෝන් එකට මේක ලොකු advancement එකක් කියලා මේ ෆෝන් එකේ තියෙන. ඉතින් අපි දැන් බලමු මේකේ display එක ගැන. මේකේ main display එක ඇත්තටම තියෙන්නේ 6.7 FHD plus dynamic AMOLED display එකක්. ඒ වගේම තමයි 60 Hz display එකක් තමයි තියෙන්නේ. මේකේ cover display එක ගැන අපි කතා කරොත් මේකේ තියෙන්නේ 1.1 inch super AMOLED display එකක්. ඒ වගේම තමයි මේකේ main display එක ගැන කතා කරන නිසා මට දෙයක් අමතක වුණා කියන්න. මේකේ තියෙන්නේ hole punch cutout display එකක් තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ ගොඩක් thinner bezels තියෙන ෆෝන් එකක් වුණත් ඒ මේ ෆෝන් එකේ main display එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මේ ෆෝන් එකේ හරියටම fold වෙන
සෙන්ටර් එකේ තියෙන ක්‍රීස් එක. ඒ කියන්නේ ඒ නැම්ම. අපි මේ ෆෝන් එක ස්ක්‍රෝල් කරන්න අපිට ඇත්තටම මේ ක්‍රීස් එක දැනෙනවා. මේ නැම්ම දැනෙනවා. මොකද මේ ඩිස්ප්ලේ එකේ හරි මැදට මේ ෆෝල්ඩිං වෙන තැන තියෙන නැම්ම අපි වෙබ් පේජ් එකක් බ්‍රවුස් කරද්දී නැත්නම් අපි ෆොටෝස් බලද්දී නැත්නම් මොනවා හරි දෙයකට අපි ස්ක්‍රෝල් කරන්න අපිට හැමදාම මේ ක්‍රීස් එක දැනෙනවා. ඒත් මම හිතනවා මේක අපි දිගටම පාවිච්චි කරද්දී මේක යූස් කරද්දී මේකට පුරුදු වුණාම අපිට එච්චර මේක නෝටිස් වෙන එකක් නැහැ කියලා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන අනිත් ඩිෆරන්ට් චොයිස් එක තමයි මේ ෆෝන් එක ෆෝල්ඩ් කරාම තියෙන ඩිස්ප්ලේ එක. ඇත්තටම ඒක ගොඩක් අපිට යූස් වෙන්නේ වෙලාව බලා ගන්න නැත්නම් නොටිෆිකේෂන් එකක් වගේ බලා ගන්න තමයි. ඒත් මම මේ ඩිස්ප්ලේ එකට වඩා මම හිතනවා Motorola Race එකේ තියෙන ඩිස්ප්ලේ එක ගොඩක් වටිනවා කියලා. මොකද ඒක අපිට අපේ නොටිෆිකේෂන් රීඩ් කරන්නත් පුළුවන්. ඒ වුණාට මේ Samsung Z Flip එකේ තියෙන ස්ක්‍රීන් එකෙන් අපිට පුළුවන් නොටිෆිකේෂන් එකක් තියෙනවා කියලා දැක ගන්න විතරයි. ඒ කියන්නේ එක්සැම්පල් එකක් විදිහට you have a message වගේ පොඩි දෙයක් දැක ගන්න තමයි. ඉතින් අපිට ඊට එහා අපිට මේ නොටිෆිකේෂන් එක මොකක්ද කියලා බලන්න ඕන නම් අපිට අන්ෆෝල්ඩ් කරලම බලන්න වෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එක ෆෝල්ඩ් කරලා තියෙද්දි අපේ ප්‍රයිමරි කැම් එකෙන් අපිට සෙල්ෆි එකක් වගේ ගන්න ඕන නම් අපිට පුළුවන් පවර් බටන් එක ඩබල් ක්ලික් කරලා සෙල්ෆි එකක් ගන්න. එතකොට අපිට පුළුවන් මේ 1 inch ඩිස්ප්ලේ එක අපේ view finder එක හැටියට පාවිච්චි කරලා අපේ සෙල්ෆි එකක් අපිට ගන්න. ඉතින් මේ 1 inch ඩිස්ප්ලේ එකෙන් මහ ලොකු දෙයක් පේන්නේ නැති වුණත් ඕගොල්ලන්ට සෙල්ෆි කැම් එකට වඩා හොඳ ක්ලියර් ෆොටෝ එකක් ගන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහේ ප්‍රයිමරි කැම් එකෙන් ෆොටෝ එකක් ගන්න. අපි දැන් කතා කරමු මේ ෆෝන් එකේ තියෙන අන්තිම ඩිසයින් අප්ඩේට් එක ගැන. ඒ තමයි මේ ෆෝන් එකේ තියෙන හින්ජ් එක. මොකද ෆෝන් එක ෆෝල්ඩබල් ෆෝන් එකක් නම් අනිවාර්යෙන්ම ඒ ෆෝන් එකේ තියෙන ඉතාමත්ම වැදගත් දේ තමයි මේ ෆෝන් එකේ තියෙන හින්ජ් එක. මොකද මේ හින්ජ් එකට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මේ ෆෝන් එක තවදුරටත් පාවිච්චි කරන්න බැරි තත්ත්වයකට පත් වෙනවා. මම හිතනවා ඉතින් Samsungලා ගොඩක් ඉතිහාසයක් තියෙන කම්පැනි එකක් හැටියට මේගොල්ලෝ ෆෝල්ඩින් ෆෝන්ස් හදපු පළවෙනි වතාව නෙමෙයි. ඒ දැනුමත් එක්ක හදපු හොඳ හින්ජ් එකක් තියෙන ෆෝන් එකක් කියලා හිතනවා මේ Z Flip ෆෝන් එක. මොකද මම එහෙම කියන්නේ ඇත්තටම මේ හින්ජ් එක ගැප්ලස් හින්ජ් එකක් තියෙන්නේ. ඉතින් Samsungලා කියනවා මේ හින්ජ් එක ඇතුලේ තියෙන පොඩි ෆයිබර්ස් වගේ බ්‍රෂ් එකක්. ඒ බ්‍රෂ් එකෙන් මේ හින්ජ් එක ඇතුළට ඩස්ට් එක වගේ දේවල් ගිහින් හානි වෙන එක වළක්වන්න. ඒ වගේම මේක 3 step හින්ජ් එකක්. අපිට ඕන පුළුවන් මේ ෆෝන් එක halfway ෆෝල්ඩ් කරලා කොහේ හරි ෆ්ලැට් සර්ෆේස් එකක තියලා ලැප්ටොප් එකක් වගේ ඕනම් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන සමහර ඇප්ලිකේෂන් උදාහරණයක් විදිහට මේ ගැලරි ඇප් එක සහ කැමරා ඇප් එක මේ halfway ෆෝල්ඩ් කරලා තියෙද්දි යූස් කරන්න පුළුවන් විදිහට මේ ඇප් හදලා තියෙනවා. තවත් දෙයක් තමයි ඔයගොල්ලෝ දැකලා ඇති දැන් ආපු S20 series එක නැත්නම් ගිය අවුරුද්දේ ආපු Note 10 එක. ඒ වගේ ෆෝන් වල ගොඩක් වෙලාවට පාවිච්චි කරේ in display fingerprint sensor එක. ඉතින් Galaxy Z එකේ මේ සැරේ මේගොල්ලෝ කරලා තියෙන්නේ මේ fingerprint එක power button එකට ගෙනලා තියෙන එක. මම හිතනවා හැබැයි ඒක හොඳ move එකක් කියලා. මොකද මම හිතනවා in display එකට වඩා මේ power button එකට ආවහම මේ fingerprint එක ගොඩක් accurate කියලා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ඕගොල්ලෝ හිතාගෙන හිටියේ නම් සමහර විට headphone jack එකක් තියෙයි කියලා. මේ ෆෝන් එකෙත් headphone jack එකක් නැහැ. ඉතින් අපිට වෙනවා එක්කෝ ඒකත් එක්ක එන headset එක හෝ අපිට wireless headset එකක් පාවිච්චි කරන්න. මේකේ price එක වෙනවා $1380ක්. ඉතින් මේ ෆෝන් එක ගන්න පුළුවන් නම් මම හිතනවා මේක හැමෝටම ලොකු අත්දැකීමක් කියලා. මේකත් size එකෙන් ලොකු display එකක්. ඒත් මම හිතනවා iPad size display එකක් උනත් fold කරලා අපේ pocket එකට දාගෙන යන්න පුළුවන් කාලයක් ඉදිරියට එයි කියලා. ඉතින් guys මේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක බලලා මේ ෆෝන් එක ගැන මොනවද හිතෙන්නේ? ඔයගලන්ට අහන්න දෙයක් තියෙනවා නම් මගෙන් අහන්න පුළුවන් කමෙන්ට් කරලා. ඉතින් මම පුළුවන් තරම් ඉක්මනට ඔයගලන්ට රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් like කරන්න, subscribe කරන්න, share කරන්න තවත් යාළුවෙක්ට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් එනකම් sayonara.